අපේ උන්ට තියෙන අය අර TikTok එකේ තියෙන එන ආදර බර සුරංගනා කතා තියෙන්නේ. අර ලස්සන වචන වලින් දාන්නේ බයික් එකේ යන ගමන් අර පොඩි කළුවර බීම් එකක් දාලා ස්කූටර් යන ගමන් පොඩ්ඩක් වටේ වීඩියෝ කරන උන්ට එතනින් එහාට උන්ට ජීවිතයක් නෑ. එතනම පල් වෙනවා. හැබැයි ආස නැද්ද බෙන්ස් එකේ ඒ වගේ පාරක යන්න? මේ වගේ වාහන යන්න ආස නැද්ද? උන් ආසයි. හැබැයි උන්ගේ තියෙන මෝඩකමට එළියට දාන්න බෑ. උන්ගේ අර ඇතුලේ ඉන්න හොඳ සතා එළියට දාන්න බෑ. උන් ගන්න අර වෙනම ආතල්ලේ අර TikTok එකේ ඊට පස්සේ ඔය ලව් එකක් හොයා ගන්නවා, ඔය කසාද බඳිනවා, මුදු මාරු කරනවා, ෆොටෝ එකක් දානවා, ඊට පස්සේ අර නිකන් දීයන් දීරක් වගේ ඔය ආදර කතාව මාසෙන් දෙකකින් නැතිලා යනවා. එච්චරයි. ඒ වගේ දෙයක් කරන්න කලින් තමුන් ස්ටේබල් වෙලා ඉන්න ඕනේ. තව මම ඇඩ්වයිස් එකක් විදිහට කාටද දෙන්න තියෙන්නේ. තමුන් තව කෙනෙකුගේ ජීවිතේට ගන්න කලින් තමුන් ස්ටේබල් වෙලා ඉන්න මුලින්. අනිවාර්යෙන්. ඒ කියන්නේ සල්ලි නැතුව විවාහ වෙනවා කියන්නේ අර උණ්ඩ නැතුව යුද්ධයකට ගියා වගේ වැඩක් තමයි ඈ. අනිත් පැත්තෙන් නිකම්ම වෙඩි කාලා මැරෙන්න වෙන්නේ. ඒ කියන්නේ සල්ලි තියාගෙනම තමයි තව ජීවිතයක වගකීමක් ගන්න ඕනේ. ඒක නිසා මීහරක් වගේ අවුරුදු 23 24 දී ත්‍රිවිල් පහක් එකට සීමා වෙන්න එපා. ලංකාවේ තරුණ ජීවිත දිය වෙනවා ත්‍රිවිල් පහක් වල. ඉතින් ඔය විදියට ගිහිල්ලා අන්තිම අවුරුදු 24 දී කසාදයක් බැඳ ගන්නවා. හම්බෙන ළමයිනුත් අනාථයි. අනාථයි බඩේ ඉන්න ළමයාත් අනාථයි. ඒකින්ද ඔය වගේ මීහරක් වැඩ නම් කරන්න එපා. අවුරුදු 32 වත් වෙනකල් ඉන්න ඕනේ කොල්ලෙක් කසාද බඳින්න.